ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙනවා ඩරාස්ගේ අලුත්ම සේල් එක 12 Grand Christmas Sale එක හරහා ගොඩක් අඩුවට items order කරන විදිහ. ඉතින් blockbuster sale, flash sale, mega deals වගේම everyday low price වගේ ගොඩක් offers ඕගොල්ලන්ට 12 Grand Christmas Sale එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම 80ක් දක්වා discounts උත් ඕගොල්ලන්ට මේත් එක්කම ලබා ගන්න පුළුවන්. ඔය රුපියල් 999ට වැඩියෙන් කරන හැම order එකටම free delivery ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්. ඒ වගේම pay later from Coco, installment plans වගේ ගොඩක් ප්ලෑන්ස් උත් මේත් එක්කම ලබා ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ මේ විදිහට මේ සේල්ස් පාවිච්චි කරලා Daraz එකේ items order කරන විදිය ගැන. ඉතින් ඔය channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා එකතු වෙන්න. ඉතින් අපි ඉක්මනට යමු අද වීඩියෝ එකට. ඉතින් ඔය කොයි විදියෙන් හරි Daraz app එක open කරගන්න. එතකොට ඕගොල්ලන්ට මේ විදිහට පෙන්නයි Grand Christmas Sale එක. ඉතින් app එක open වුණාන් පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන ටිකක් පල්ලෙහාට යද්දි මැදහරියෙන් තියෙනවා Grand Christmas Sale කියලා එකක්. අන්න ඒක උඩට ටච් කරන්න. ඊට පස්සේ ලෝඩ් වෙලා ඔයාව ගෙනියයි Grand Christmas Sale page එකට. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට මම කලින් කියපු sales ටික බලා ගන්න පුළුවන්. Blockbuster deals, mega deals, hot deals, free delivery any 3 from rupees 1499, everyday low price, flash sale. මේ වගේ ගොඩක් offers ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මම ඔයගොල්ලන්ට මුලින්ම Blockbuster deal එකට ගිහිල්ලා පෙන්නන්නම්. ඉතින් මෙතන තියෙනවා up to 80% off කියලා. ටිකක් පල්ලෙහාට යද්දී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. How to claim blockbuster deal. ඒ කියන්නේ මේ blockbuster deal එක collect කරන්න කොහොමද කියලා. මුලින්ම product page එකට යන්නලු. ඊට පස්සේ ඒක add to cart කරන්නලු. ඊට පස්සේ අනිවාර්යයෙන්ම discount එක apply වෙනවලු checkout එකේදී. මේ තියෙන blockbuster deal එකට අයිති වෙන items ටික iPhone 15 Pro Max. ඊට පස්සේ Samsung Galaxy S23 Ultra. මේ වගේ TV මේ වගේ ගොඩක් දේවල් මේ discount එකට අයිති වෙනවා. ඒ වගේම මෙතන තියෙනවා ඔයගොල්ලන්ට coupons මේවා කැමති විදිහට collect කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට පේනවාද මෙතන 5000 off කියලා තියෙනවා minimum spend 99999. ඉතින් ඒකෙන් කියන්නේ රුපියල් 5000ක් off වෙනවා. ඔයා රුපියල් 99999. එහෙම නැත්නම් රුපියල් ලක්ෂයකට වැඩියෙන් order කරන හැම item එකකටම රුපියල් 5000ක් off වෙනවා. එහෙම නැත්නම් රුපියල් 5000ක් අඩු වෙනවා. එතකොට ඔයාට ගෙවන්න වෙන්නේ රුපියල් 95000ක් වගේ. ඉතින් ඔයා ඒක අනිවාර්යෙන් ලබා ගන්න නම් මේ collect කියන බටන් එක click කරලා තියෙන්නම ඕනේ. ඒ collect කරලා ඉවර වෙලා ඔයා item එක order කරන්න. ඉතින් ඒ වගේම මෙතනින් තියෙනවා bank cards වලට මේක support කරනවා කියලා HSBC, pay later, Daraz points කියලා මෙතන සඳහන් වෙලා තියෙනවා. ඒ වගේම මෙතන credit card offer එකක් තියෙනවා සහ items මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ගත්තොත් mega deals අපි ඒකටත් ගිහිල්ලා බලමු. ඉතින් ඒක බලා ගන්න පුළුවන් 75% off කියලා. මෙතනින් ගියොත් categories තියෙනවා. ඉතින් ටික පල්ලෙහාට ගියාන් පස්සේ මේකට අයිති වෙන items බලා ගන්න පුළුවන්. AirPods තියෙනවා, phones තියෙනවා සහ තව ගොඩක් දේවල් තියෙනවා. මෙතනත් coupons තියෙනවා කලින් වගේම. තව ගත්තොත් categories වලට අදාළව එක එක items මෙතනින් බලා ගන්න පුළුවන් discount යටතේ. ඉතින් ඊට පස්සේ තියෙනවා hot deals. ඉතින් ඒක ඇතුළට ගියාන් පස්සේ 70% off කියලා මෙතනින් බලා ගන්න පුළුවන්. ටිකක් පල්ලෙහාට යද්දි මේ වගේ එක එක categories තියෙනවා. ඊට පස්සේ කලින් වගේම coupons තියෙනවා සහ මේ වගේ ගොඩක් අඩුවට items බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ තියෙන්නේ free delivery. ඉතින් free delivery වලට අයිති වෙන items ගොඩක් අපිට මෙතන බලා ගන්න පුළුවන්. රුපියල් 1000ට වැඩි හැම item එකක්ම Daraz එකෙන් මේ පාර free delivery දීලා තියෙනවා. ඉතින් කලින් වගේම categories තියෙනවා මෙතන. ඊට පස්සේ පල්ලෙහාට යද්දි top picks කියලා තියෙනවා. top picks යටතේ මේ වගේ ගොඩක් items බලා ගන්න පුළුවන්. මේ හැම එකක්ම free delivery වලට යටත් වෙනවා. ඉතින් ඊට පස්සේ තියෙන any 3 from rupees 1499. ඉතින් මම මේක ගැන නම් කලින් වීඩියෝ එකක් කරා. ඒ කාලේ රුපියල් 1399ට තිබ්බ කාලේ. ඉතින් ඒ වීඩියෝ එකත් ඕගොල්ලන්ට channel එකට ගිහලා බලන්න පුළුවන්. ඉතින් මේකට ගියාම මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතනදී ඕගොල්ලන්ට items 3ක් add කරගන්න පුළුවන්. එකක් 633 ගානේ. එතකොට මුළු ඔක්කොගම එකතුව 1499ක් වෙනවා. එහෙම නැත්නම් 1500ක් වෙනවා. ඉතින් කැමති items 3ක් මෙතනින් select කරගන්න පුළුවන්. ඒ තුනටම වෙන්නේ 1499යි. තව තියෙනවා everyday low price කියලා. මෙතන තියෙන items හැමදාම update වෙනවා. කලින් වගේ ගොඩක් අඩු items තියෙනවා. රුපියල් 1000ට අඩු items තමයි මෙතනින් ගොඩක් වෙලාවට පෙන්වන්නේ. flash sale කියලා sale එකක්. අන්නේ flash sale එකට ගියාන් පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන්නේ timing යන items තියෙන්නේ. ඕගොල්ලන්ට උදාහරණයක් විදිහට බලා ගන්න පුළුවන් මේ sweep එක සාමාන්‍ය රුපියල් 40ක් වෙන එක රුපියල් 12ට තියෙනවා. සාමාන්‍ය ඔයගොල්ලෝ කොහෙවත් දැකලා නැතුව ඇති මේ විදිහට discount දාලා තියෙනවා. ඉතින් අනිත් ඒවාත් ඒ විදිහටම තමයි හැමදේම අඩු කරලා තියෙන්නේ. මෙතන ගොඩක් හොඳ discount තියෙනවා. මම ගොඩක්ම recommend කරන්නේ flash sale කියන එක. ඕගොල්ලන්ට ගොඩක් අඩුවට මෙතනින් items ගන්න පුළුවන්. ඔයගොල්ලෝ මෙතනින් පේනවා ඇති 36ක් sold කියලා වෙන්නන්නේ. අන්න එතනින් කියන්නේ මේ වෙදි විකුණපු ගාන මෙතන සඳහන් කරලා තියෙනවා. ඉතින් ටිකයි විකිනලා තියෙන. තව ගොඩක් මෙතනින් තියෙනවා කියලා පෙන්නනවා. ඒ වගේම මේකේ ඔක්කොම sold කියලා මෙතනින් පෙන්නනවා.
ඉතින් අපි ඒ ටික කතා කරලා ඉවරයි. දැන් පල්ලෙහාට පොඩ්ඩක් ගිහිල්ලා බලමු. top picks කියලා තියෙනවා මෙතනින් පල්ලෙහෙන්. මේ හැම එකක්ම free delivery කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට පල්ලෙහෙන් බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා home, blockbuster, bank offers, free shipping, mega deals කියලා. මෙතනින් ඕගොල්ලෝ bank offers කියන එක select කරන්න. bank offers වලට ගියාන් පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට එක එක banks වලට තියෙන discounts බලා ගන්න පුළුවන්. උඩින්ම තියෙනවා මේකට support කරන banks, Mastercard, Visa, ඒ වගේම debit card මේ හැම එකම support කරනවා. රුපියල් 10000ක් වෙනකම් off කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. ඒ වගේම 24 months installment plans තියෙනවා. ඒ වගේම pay later කොකෝ එකෙන් ඕගොල්ලන්ට පස්සේ එවන්න උනත් පුළුවන්. තව ගත්තොත් එහෙම Daraz points වලින් items order කරන්න පුළුවන්. ඒ වගේම මෙතන පල්ලෙහාන් බලා ගන්න පුළුවන් bank discounts. මෙතනින් ගත්තොත් Mastercard, BOC card, commercial, DFCC, HNB, HSBC, LOLC, NDB, People, Sampath, Ceylon, Union Bank මේ හැම බැංකුවකටම මේගොල්ලෝ ඩිස්කවුන්ට් දීලා තියෙනවා. ඉතින් ක්‍රෙඩිට් කාඩ්ස් වලින් ඕගොල්ලෝ Darazේ item order කරද්දි 100%ක් එහෙම නැත්නම් 7%ක්වත් පොලිය අය කරන්නේ නැහැ. ගේමින් items මෙතනින් බලා ගන්න පුළුවන්. ඔයාලට ගියන් පස්සේ ඕගොල්ලන්ට පේනවාද උඩින් කැටගරිස් ටිකක් ඇවිල්ලා තියෙනවා. මෙතනින් all කියන එකට වැටලා තියෙන්නේ. ඕගොල්ලෝ free කියන එක දැම්මොත් මෙහෙම නැත්නම් free delivery මේකේ තියෙන free delivery කියලා. අන්න ඒක දැම්මොත් එහෙම ඕගොල්ලන්ට පුළුවන් free delivery තියෙන items ටික මෙතනින් පෙන්නනවා. ගොඩක් අඩුවට තියෙන free delivery items මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන 999ට අඩු කියන එක දැම්මන් පස්සේ රුපියල් 999ට අඩුවෙන් තියෙන හැම item එකක්ම මෙතනින් පෙන්නනවා. ඊට පස්සේ ගත්තොත් Daraz mall එකට මෙතනින් යන්න පුළුවන්. කෙලින්ම access එකක් තියෙනවා මෙතනින් Daraz mall එකට. ඉතින් නිතරම tech gadgets හොයන ඔයාලට මෙතනින් පුළුවන් tech gadgets කියන zone එකට යන්න. ඉතින් tech gadgets zone එකට ගියාන් පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට එක එක discounts බලා ගන්න පුළුවන්. හැම දෙයකටම ඕගොල්ලන්ට discounts මෙතනදී බලා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගත්තොත් ඔයාලට පේනවා ඉතින් අඟල් 32 TV එක ඔයාලා 45000කට සාමාන්‍ය කඩේකවත් මේ ගන්න වෙන්නේ නැහැ ඕගොල්ලන්ට. ඉතින් ගොඩක් හොඳ discounts ලබා දීලා තියෙනවා. ඉතින් ඕගොල්ලොත් මේ chance එක miss කරගන්න නැතුව අනිවාර්යයෙන්ම order එකක් දාන්න. මොකද ලබන අවුරුද්දේදී VAT වැඩි වෙන නිසා අනිවාර්යයෙන්ම මේ items වල මිල ගණන් double වෙන්න උනත් පුළුවන්. අන්න ඒක නිසා ඉක්මනට මේ අතර ලැබිච්ච වාසිය නැති කරගන්න නැතුව ඉක්මනටම item එකක් order කරගන්න. ඉතින් මම ආයේ home page එකට back වෙනවා. ඉතින් පල්ලෙහාට යද්දි ඔයගොල්ලන්ට මේ විදිහට Daraz live එක බලා ගන්න පුළුවන්. මෙතනින් කැමති එකක් ඔයගොල්ලන්ට කැමති නම් බලන්න පුළුවන් මේ Daraz lives. ඊට පස්සේ පල්ලෙහාන් තියෙන trending now items. ඒ කියන්නේ මේ වෙලාවේ trending ගොඩක් කට්ටිය මිලදී ගන්න items මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට Daraz එකේ Daraz points එකතු කරගන්න පුළුවන් ක්‍රමයක් කියලා දෙන්න. account කියන section එකට එන්න. account section එකට ආවම පස්සේ ටිකක් පල්ලෙහාට ගියාම තියෙනවා Daraz Candy කියලා එකක්. ඉතින් මේ Daraz Candy කියන්නේ පොඩි game එකක්. ඉතින් ඕගොල්ලන්ට මේ game එක play කරලා Daraz points එකතු කරගන්න පුළුවන් සහ ඕගොල්ලන්ට නිකන් ඉන්න ගමන් මේ game එක play කරන්නත් පුළුවන්. මේ ගත්තොත් මෙන්න මේ විදිහට තමයි play කරන්න තියෙන්නේ. 12 special මේ වගේ coupon එකක් උනත් ඕගොල්ලන්ට දිනා ගන්න පුළුවන් සහ තවත් ගොඩක් තෑගිත් ඕගොල්ලන්ට මේ ගේම් එක හරහාම දිනා ගන්න පුළුවන්. ඉතින් ගේම් එකේ තියෙන්නේ පොඩි දෙයක්. ඔයගොල්ලෝ මේ ගේම් එක දැකලා ඇති කලින් ඕන තරම් තැන්වල තියෙනවා. මෙන්න මේ වගේ මේ එහාට මෙහාට කරලා ඔයගොල්ලන්ට එක එක දේවල් දිනා ගන්න පුළුවන්. මේ හැම ඩීල් එකක්ම පාවිච්චි කරලා බලන්න පුළුවන්. දෙසැම්බර් 30 දක්වා ඔයගොල්ලන්ට මේ ඩීල්ස් වළංගු වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි Daraz 12 Grand Christmas Sale එක හරහා items order කරන්නේ. ඉතින් channel එකට අලුත් කෙනෙක් නම් පහතින් තියෙන කල්පට subscribe button එක click කරලා එකතු වෙන්න. මේ වගේ තවත් online shopping tutorials වගේම e-money videos උත් මේ channel එකේ බලා ගන්න පුළුවන්. වීඩියෝ එක හොඳ නරක ඒ ඔක්කොම පහතින් comment කරන්න. තවත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු. එතන හැමෝටම ජය වේවා.